හෙලෝ යාළුවනේ අදත් ඔයාලා GEEK with percent YouTube channel එකට ආයිබං කියලා පිළිගන්නවා. අද මම ඔයාලට ගේන්න ඉන්න YouTube video series එකේ දෙවෙනි වීඩියෝ. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකෙන් කොහොමද ප්‍රොෆෙෂනල් විදිහට වීඩියෝ එකක් එඩිට් කරන්නේ සහ YouTube එකට නිවැරදිව අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා. හරි යාළුවනේ මම මේකේ පළවෙනි ටික ඔයාලට පැහැදිලි කරා කොහොමද ඔයාගේ channel එකට channel එකක් හදාගන්න හා logo එකක් හදාගන්න කියලා. හරි යාළුවනේ මගේ channel එකට අලුත් වෙන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button click කරන් ඊට එහා පැත්තේ bell එක ගන්න. හරි අද මොකද්ද කියලා අපි බලමු දැන්. මම අද ගෙනල්ලා තියෙන YouTube video series එකේ දෙවෙනි වීඩියෝ එක. මම පළවෙනි වීඩියෝ එකෙන් ඔයාලට සම්පූර්ණයෙන්ම පැහැදිලි කරා ඔයා කොහොමද ඔයාගේ channel එක හදාගන්නේ. ඔයාගේ channel එකට channel art එකක් දාගන්නේ. හා ඔයාගේ channel එකට logo එකක් create කරගන්න විදිය. මම මේ හැමදේම පළවෙනි වීඩියෝ එකෙන් කරා. ඒක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම link එක description එකේ comment box එකේ pin කරලා තියන්නම්. එකෙන් ගිහිල්ලා බලන්න ඒක. හරි මම අද ඔයාලට කියලා දෙන්න ඔයාගේ channel එකට අදාළ ඒ කියන්නේ channel එකට දාන වීඩියෝ කොහොමද ප්‍රොෆෙෂනල් විදියට ෆෝන් එකෙම එඩිට් කරන්න පුළුවන් app එකක් ගැන. හරි අපි වැඩි කතා කරමු ඒ app එක මොකක්ද කියලා දැන් අපි බලන්න යමු. ඒකට ඔයා පළවෙනි ගන්න ඕන ඔයාගේ app තියෙන store එකට. ඒ කියන්නේ play Android user කෙනෙක් නම් play store එකට, Apple user කෙනෙක් නම් app store එකට. මම මේ විදියට play store එකට යනවා මොකද මම Android user කෙනෙක් ඉන්නවා. ඔයා search bar එකේ ගහන්න ඕන inshot කියලා. මෙහෙම inshot කියලා ගහලා මෙන්න මේක ටච් කරන්න මේ විදියට. එතකොට මෙන්න මේ වගේ එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. මෙන්න මේ logo එක තියෙන විතරක් ඔයා install කරගන්න. ඇත්තටම මේ app එකෙන් ඔයාලට ගොඩාක් ලස්සනට edit කරගන්න පුළුවන්. මේකේ මේ මිලියන 100කට වැඩි download කරලා තියෙනවා. මිලියන 5කට වැඩි reviews තියෙනවා. rating උත් ගොඩක් හොඳයි. අනික MB 33ක වගේ පොඩි ගානකට ඔයාට මේක install කරගන්න පුළුවන්. මම මේක install කරගෙන තියෙන හින්දා මම back වෙන්නම් මුලටම. හරි දැන් අපි ඒ app එකේ මොනවද කරන්න කියලා බලමු. ඒ app එකට යන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාගේ data off කරගන්න. මොකද මේකේ premium version එකක් තියෙනවා කියලා මම ඔයාලට කලින් කියන්න ඇති. ඒ premium version එකේදී ඔයාට වෙලාවකට ad පෙන්වන්න බලනවා. ඒ වුණාට ඔයා data off කරලා යන්න පුළුවන්. ඔයාට video edit කරන්න කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට මේ වගේ interface එකක් තමයි හම්බෙන්නේ. ඔයා මේකට පළවෙනිට යන කෙනෙක් නම් allow කරන්න දෙයි. ඒව අනිවාර්යෙන් allow කරන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට හම්බෙයි වීඩියෝ ෆොටෝ කොලාජ් කියලා. ඔයාට ෆොටෝ එඩිට් කරගන්න ඕන නම් මේ ෆොටෝ එකට යන්න කොලාජ් එකක් හදාගන්න ඕන නම් කොලාජ් එකට ගිය හැකි. ඔයාට වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න ඕන නම් මේ විදිහට වීඩියෝ කියන අයිකන් එක ගැන ටච් කරන්න මේ විදිහට. මේ විදිහට මම ටච් කරන්න. ටච් කරා. ඊට පස්සේ new plus icon එකක් තියෙනවා. ඒක මම මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බ වෙනවා. ඔයාගේ වීඩියෝ ෆොටෝ all හැමදේම මේකේ තියෙනවා. ඔයාලට කැමති වීඩියෝ එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න ඕන. මම මේ විදිහට කැමති වීඩියෝ නෑ මේක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන ටික් ලකුණු දුන්නාම ඒක වැටෙනවා. ඔයාට තවත් වීඩියෝ එකක් ඕන කියලා හිතන්න. මෙන්න මේ ප්ලස් අයිකන් එක ක්ලික් කරලා blank video photo කියලා තියෙනවා. ඔයා මේ වීඩියෝ කියන එක ටික් කරලා තව කැමති වීඩියෝ එකක් ඔයාලට මේකට ඇඩ් කරන්න පුළුවන්. මම මේ විදිහට මේක දෙන්න. හරි ඒකත් ඇඩ් වුණා. දැන් කියන්නම් මම මේ යට තියෙන tools මොනවද කියලා. පළවෙනි එකේ නම තමයි canvas කියන්නේ. canvas කියන එකේ මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි ඔයාලට හම්බෙන්නේ. ඒකේ තියෙනවා no frame කියන ටච් කරපුවම මේ වගේ එකක්. full කියන එක ටච් කරපුවම මේ වගේ එකක්. fit කියන එක ටච් කරපුවම මේ වගේ එකක්. left කියන එක වමට බරව, දකුණ කියන එක දකුණට බරව. මේකේ මට පේනවා ඔයාලට ratio කියලා එකක් මෙන්න මේක. ඒක ඔයා ක්ලික් කරන්න. ක්ලික් කරපුවම මේ වගේ ඉන්ටර්ෆේස් එකට එනවා. අනිවාර්යයෙන්ම ඔයා මේ 16.9 ඒ කියන්නේ YouTube logo එක තියෙන එක ටච් කරන්න. ඒක තමයි ඔයාලට හරීම size එක ඔයා YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරනවා නම්. එහෙනම් එහෙම කරන්න මේ ටික් ලකුණ ටච් කරන්න. ඒක මම ආපහු ටච් කරනවා. හරි ඒක ඉවරයි. දෙවෙනි setting එක තමයි music කියන්නේ. ඒක ටච් කරපුවම පෙන්නන්නේ මේ වගේ ඉන්ටර්ෆේස් එක tracks effect record කියලා. track එකට ගිහපුවාම ඔයාට එයාලම දෙන ෆීචර්ස් එකක් තියෙනවා. free music ලස්සන music එකේ තියෙනවා. ඔයාට ඒක free පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ එක my music. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන music දාගන්න පුළුවන්. ඊළඟට effect. ඒවා තමයි ප්‍රධානම ටික. දෙවෙනි තියෙන effect එක මම කලින් කතා කරා. තුන්වෙනි එක තමයි record කියන එක. ඒවා පස්සේ audio remix කරනවා නම් ඔයාට මේ record කියන එක දාලා record කරන්න පුළුවන්. record කළා අන්තිමේදී මෙන්න මේ හරි ටික් ලකුණ තමයි ඔබන්න ඕන.
ඒකත් ඉවරයි. තුන්වෙනි සෙටින් එක තමයි ස්ටිකර් කියන්නේ. ස්ටිකර් කියන එකේ ඔයාට කැමති ස්ටිකර් ගොඩක් තියෙනවා මේකේ ලස්සනට. ඔයා YouTube කරන කෙනෙක් නම් මේ විදිහට subscribe button එකක් තියෙනවා මම ඒක දාගන්න. ඒක දාගෙන ඇති වෙනකල් ලොකු කරන්න පුළුවන් පොඩි කරගන්න පුළුවන් මම ඒක මෙතනට දාගන්නවා. දාලා මෙන්න මෙහෙම ටික් ලකුණ දෙන්න විතරයි ඔයාට තියෙන්නේ. මම මේ ටික් ලකුණ දෙන්න. ලික් ලකුණ දුන්නාට පස්සේ යට පෙන්නනවා මෙන්න මේ වගේ එකක්. ඒක මෙහෙම කරන්න පුළුවන්. එයාලා අහන්නේ ඔයාට ඒ ස්ටිකර් එක කොච්චර වෙලා තියෙන්න ඕනද කියලා. මම දැන් ටික වෙලා දීලා මෙහෙම ටික් ලකුණ දෙන්න. දැන් මම ඔයාට කියලා දෙන්නම් කොහොමද ඔයාගේ channel එකට කියන්නේ ඔයාගේ වීඩියෝ එකට logo එක add කරන්න කියලා. මේ ස්ටිකර් කියන එකම touch කරන්න. ඊට පස්සේ ස්ටිකර් plus කියලා එකක් තියෙනවා. ඒක මේ විදිහට touch කරන්න. එතකොට මෙතන gallery එක icon එකක් තියෙනවා. ඒක touch කරන්න. ඒකේ මේ plus icon එකක් ඇති ඔයාගේ අන්න ඒක touch කරලා යන්න. එතකොට ඔයාගේ file එකට යනවා. එතකොට ඔයා මං ඊයේ කියලා දුන්න විදිහට logo එකක් හදාගත්තා නම් ඒ logo එක මෙතන තියනවා save වෙලා. ඒ logo එක මේ විදිහට touch කරන්න. touch කරපුවම මේකේ උඩින් එනවා. ඊට පස්සේ ඒක අවශ්‍ය විදිහට කොට්ටු පොඩි කරලා ඇද කරලා මෙහෙම කැමති තැනකට දාගන්න පුළුවන්. මම විදිහට මේකට දාගන්න. දාලා මේ විදිහට ටික් ලකුණ දෙන්න තියෙන එක කොච්චර වෙලා තියෙන්න ඕනද කියලා අර විදිහටම අහනවා. මම විදිහට වීඩියෝ අග වෙනකම් මේ විදිහට ගෙනියන්න. මේ විදිහට දානවා මෙතනට යනකම්. මෙතනට දාලා යනකම් දාලා ඔයා මෙහෙම ටික් ලකුණ දෙන්න. දැන් බලමු වීඩියෝ එක ලස්සනට ආවද කියලා මේ විදිහට ප්ලේ කරලා. දැන් බලන්න ඔයාට subscribe button එකක් තියෙනවා ලස්සනට logo එකක් පේනවා ඇති. හරි. දැන් මේ හතරවෙනි setting එක තමයි text කියන්නේ. ඒක touch කරපුවම ඔයාට කැමති text එකක් දාගන්න පුළුවන්. මෙහෙම මං hello කියලා දාගන්න. ඒකෙත් ඔයාට ගොඩක් edit කරන්න පුළුවන්. මෙහෙම ටික් ලකුණ දුන්නාට පස්සේ ඊට පස්සේ ටික් ලකුණ දීලා මේක ලොකු පොඩි කරගෙන තැනකට දාගෙන ඔයාට ඒක ටච් කරපුවාම මේ විදිහට මෙහෙම ටච් කරපුවාම edit කියලා එකක් තියෙනවා. ඒක ටච් කරන්න. ඒක ඔයාට පුළුවන් කලර් එකක් දාගන්න මේ විදිහට මෙහෙම කලර් එකක් දැම්ම හැකි. නැත්නම් මෙහෙම සුදු කර හැකි, කළු කරන්න පුළුවන්. නැත්නම් නැතුව මෙහෙම ගොඩක් දේවල් තියෙනවා මේක ෆ්‍රී දෙන. මම විදිහට මේකට අල්ලා ඒ කියන්නේ ඔයාගේ අකුරු වල හැඩය වෙනස් කරන්න පුළුවන් මේ විදිහට. කැමති විදිහට හදලා මේ විදිහට ටික් ලකුණ දෙන්න තියෙන්නේ. මම මේ විදිහට ටික් ලකුණ දෙන්න. ඊට පස්සේ කොච්චර වෙලා තියෙන්න ඕනද කියලා අහනවා. මම මේ විදිහට මේ ගානට දාලා ටික් ලකුණ දෙන්න. දැන් බලමු අපි ඒක ලස්සනට ආවද කියලා. දැන් පේනත් ලස්සනට ඒක ඇනිමේෂන් එක වගේ වෙලා තියෙනවා. අනිත් setting එකේ තමයි filter කියන්නේ. filter එකේ වල තියෙනවා filter effect adjust කියන එක. ඔයා කැමති එකක් දාගන්න පුළුවන්. මේ adjust වල ගොඩක් setting හදන්න පුළුවන්. ඒවත් හදාගන්න මම නම් ඒක මුකුත් කරන්නේ නැහැ. ඇත්තටම මම මේව ටික් ලකුණ දෙන්න. හරි. ඊළඟ එක තමයි split කියන්නේ. split කියන්නේ ඔයාගේ වීඩියෝ එක නිකන් මැද නිකන් ඩබල් වෙනවා වගේ එකක් තමයි. ඊළඟ එක තමයි delete කියන්නේ. මම මේ delete කියන එක ඔබලා පෙන්නන්න. ඔයාට වැඩක් නැහැ කියලා හිතන්න මේ clip එක. එහෙනම් ඔයා මෙන්න මෙහෙම තියලා ඒ clip එක මුලින් මේ විදිහට clip එක මුලින් මම මේ විදිහට තියාගන්න. තියාගෙන ඊට පස්සේ ඔයාට මේ delete කියන බටන් එක click කරන්න තියෙනවා. එතකොට ඒ clip එක delete වෙලා ගියා. ඒ විදිහට තමයි එහෙම delete කරගන්නේ. හරි. දැන් background කියන්නේ delete කියන එකත් මම ඔයාලට කියලා දුන්නා. ඊළඟ tool එක තමයි background කියන්නේ. මම විදිහට background කියන එක touch කරන්න. ඒකට පුළුවන් මේක blur කරගන්න, කැමති එකක් කරගන්න පුළුවන්. නැත්නම් යට තියෙනවා color දාගන්න පුළුවන්. නිකන් සම්පූර්ණයෙන්ම color නැත්නම් gradient color දාගන්න පුළුවන්. නැත්නම් ඔයාගේ gallery එකෙන් image එකක් දාගන්න පුළුවන් මේ විදිහට. මම මේ විදිහට image එකක් දාගන්න. ඒ කියන්නේ ඔයාගේ logo එක හරි මොකක් හරි ඔයාගේ ලස්සන image එකක් තියෙනවා නම් මේකට දාගන්න පුළුවන්. නැත්නම් කෙලින්ම මේවා මුකුත්ම නැතුව දාගන්න පුළුවන්. එහෙම දාගන්න එපා. මේ විදිහකට දාගන්න. නැත්නම් ඔයාගේ එක අවුල් යන්න පුළුවන්. මම විදිහට මේ වගේ එකක් දාගන්න. මම ඊට පස්සේ දැන් ඔයාලට පේන්න ඇති මගේ canvas එක අමුතු වුණා කියලා. ඊට පස්සේ ඔයාලට ආපහු canvas එකට ගිහලා ratio එක දාගන්න ඕනේ 16.9. ඒක අනිවාර්යයෙන්ම මේ setting එක හදාගන්න. හරි. මේ විදිහට මම දාගෙන ටික් ලකුණ දෙන්න. දැන් ඔයාලට කියලා දුන්නා මොකද්ද මේ background කියන්නේ කියලා. speed කියන එක touch කරපුවාම මේ විදිහට තප්පර දෙකට යනකම් ස්පීඩ් කරන්න පුළුවන්. කැමති නම් මේක ස්පීඩ් කරන්න පුළුවන්. මම මෙතන ටික ලකුණ දෙන්න. ඊළඟ එක තමයි crop කියන්නේ. ඒ කියන්නේ ඔයාලට කැමති දේ ලොකු පොඩි කරගන්න පුළුවන්. ඊළඟ එක තමයි volume කියන්නේ. ඒ කියන්නේ ඔයා පස්සේ audio එක remix කරනවා නම් ඔයාලට මේ volume එක අඩුම කරලා audio එක remix කරන්න පුළුවන්. එතකොට මේක record කරද්දී එන noise ඒ කියන්නේ noise cancellation මේකට auto add වෙනවා. ඊළඟ එක තමයි duplicate කියන්නේ. ඔයාලට ඒ කියන්නේ මේ වගේම මම මේ duplicate කියන එක touch කරපුවම ඒ වගේම clip එකක් add වුණා. මට ඒ clip එක වැඩක් නැහැ. එහෙනම් මම ඒක කලින් කිව්වා වගේම delete කරලා දාන්න. හරි. මම ඔයාලට කොහොමද duplicate කරන්නේ කියලා ඉගෙනුවා. දැන් ඊළඟ එක තමයි rotate කියන්නේ. මේ දෙයට කැමති පැත්තකට මේ විදිහට හරව ගන්න පුළුවන්.
අනිත් එක තමයි ෆ්ලික් කියන්නේ ඒක හරියට මිරර් එකක් වගේ දෙපැත්තෙම එකම රූපේ තියෙනවා. ෆ්‍රීස් කියන්නේ එකම කැලේ ෆොටෝ එකක් වගේ පිට වෙලාවක් තියෙනවා. හරි යාළුවනේ මේක තමයි වගේ මේක කතා කරන් තියෙන ප්‍රධානම සෙටින් ටික. අනිත් වැදගත්ම සෙටින් එකක් තියෙනවා මෙන්න මේ සෙටින් එක. ඒක තමයි inshot කියලා. මෙතනින් watermark එකක් තියෙනවා පේන ඇති. ඒකට තමයි watermark එකක් කියන්නේ. ඔයා දන්න හැම edit එකක්ම phone එකට PC එකට එන එකට හැම edit එකකම watermark එකක් තියෙනවා. ඔයා සල්ලි දීලා ගත්තොත් විතරයි ඒ watermark එක අයින් වෙන්නේ නැත්නම්. ඒත් මේකේ ඔයාට watermark එක ෆ්‍රීම අයින් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයා watermark එක උඩ මේ විදිහට ටච් කරන්න. ටච් කරපුවම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බ වෙනවා. එතන inshot pro එක ගත්තොත් watermark එක අයින් වෙනවා. remove permanently කියලා දාගන්න පුළුවන්. නැත්නම් free remove කියලා තියෙනවා. ඒක මෙහෙම ටච් කරා. එතකොට ඔයාට පේනවා ඇති මෙතන ඒ logo එකේ කියන්නේ inshot එකේ watermark එක අයින් වෙලා ඇති කියලා. ඔයාට ඒක කිසිම ad එකක් play වෙන්නෙත් නැහැ. ඔයාට free කරන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ කොහොමද ඔයාගේ gallery එකටම SD විදියට install කරන්නේ. කියන්නේ මේ save කරන්නේ කොහොමද කියලා. මෙතන උඩ තියෙනවා save කියලා බටන් එක. ඒක මෙහෙම ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන save කියලා එකක් තියෙනවා. ඒක මේ විදියට ක්ලික් කරන්න. එතන ඔයාලට කැමති එකක් දාන්න පුළුවන්. 1080ට එනකම් දාගන්න පුළුවන්. මම මේ දෙයට 480p එකෙන් රෙකෝඩ් කරන්න දාන්න. ඊට පස්සේ installation කියලා convert වෙනවා. වීඩියෝ එක ඔයාලට පේනවා හෙන්න ඉතාම වේගෙන් converting වෙනවා ඔයාගේ gallery එකට. බලාගෙන ඉන්න වේගෙට ඒක convert වෙලා ඉවරයි. අතර මේ ඉක්මනට convert වුණා එක. දැන් මම back වෙනවා මුලටම. back කළා. දැන් ඔයාලට කියලා දෙන්න කොහොමද ඔයාගේ YouTube channel එකට හරියටම වීඩියෝ අප්ලෝඩ් කරන්න කියලා. ඔයා එකට යන්න ඕන ඔයාගේ YouTube කියන app එකට. ඊට පස්සේ මම ඒකට යන්න ඕන ඉන්න මේ විදිහට day down කරගන්න. ඊට පස්සේ මේ විදිහට YouTube app එකට යන්න. YouTube app එකට ගියපුවාම මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාට පෙන්වන්නේ. ඔයාට මෙතන තියෙනවා library කියලා එකක්. ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මෙතන පෙන්වනවා වීඩියෝ icon එකක්. අන්න ඒක ඔයා ටච් කරන්න මේ විදිහට. ටච් කරපුවාම record go live කියලා එකක් තියෙනවා. ඔයා ඒකේ පෙන්න ඇති උඩින්ම ඔයා අර convert කරපු වීඩියෝ එක තියෙනවා. ඒක මෙහෙම ටච් කරන්න. ටච් කරපුවම add details upload කියලා උඩින් තියෙනවා. ඊට පස්සේ ඒක edit කරන්න පුළුවන් YouTube එකෙන්ම. මෙතන ඔයාගේ වීඩියෝ එකේ title එක කියන්නේ මාතෘකාව දාගන්න පුළුවන්. description එකක් ඕන ඒකත් දාන්න පුළුවන්. public කියලා දාගන්න. location එක අනිවාර්යයෙන්ම හදාගන්න ඕන. setting එක ශ්‍රී ලංකා කියලා දාගන්න. නැත්නම් ඔයාගේ මේ වීඩියෝ එක ශ්‍රී ලංකා කට්ටියට පෙන්වන්නේ නැහැ. පෙන්වන්න තියෙන අවස්ථාව ගොඩක් අඩු වෙනවා. එහෙම කළා ඔයාට තියෙන්නේ අප්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරන්න විතරයි. එතකොට ඒක ඔටෝම අප්ලෝඩ් වෙනවා. මම ඒක අප්ලෝඩ් කරන්නේ නැහැ. මොකද මට ඒක අප්ලෝඩ් කරලා වැඩක් නැති නිසා මම ඒක මේ මුලටම එන්න. හරි යාළුවනේ මම අද ඔයාලට කියලා දුන්න දේ ඔයාට වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් පල්ලේ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරන්න. අනිවාර්යෙන්ම ඔයාගේ මේක නොදන්න යාළුවෝ ඉන්නවනම් අනිවාර්යෙන්ම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාගේ සෝෂල් මීඩියා වල අනිවාර්යෙන් මගේ channel එකට අලුත් කෙනෙක් පල්ලේ තියෙන අතපට subscribe බටන් එක ක්ලික් කරන්න. ඊට අපේ තියෙන bell එක ගහන්න. ඔයාට මගේ channel එකේ තවත් ගොඩක් ඔයාට වටින වීඩියෝ කරලා තියෙනවා. ඔයාට මගේ channel එක යට තියෙන channel එකේ නම ක්ලික් කරලා ගියපුවා මේ වීඩියෝ බලන්න පුළුවන්. කැමති නම් ගිහිල්ලා බලන්න. හරි යාළුවනේ තවත් මේ වගේම වැදගත් වටිනා වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.